එතකොට අපි මේ වීඩියෝ එකේ කරන්න යන්නේ අපේ DBMS question set 23 එක. එතකොට මේකෙදිත් අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු සිනාරියෝ එකමයි අදාළ වෙන්නේ. එතකොට මේකදී අපිට දීලා තියෙන questions ටික බලුවොත් මේක අපිට මුලින්ම කියලා තියෙන්නේ first term එකේදී සිංහල subject එකට අරන් තියෙන අඩුම ලකුණු මොකක්ද කියලා. එතකොට අපිට මේකෙදිත් join core වර්ගය තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. අපේ Head skill software එක open කරගෙන questions ටික කතා කරගෙන යමු. එතකොට මම අපේ පළවෙනි question එකේදී අහලා තිබුණ විදිහට core එක හදාගෙන යන්නම්. first term එකේදී සිංහල subject එකට අරන් තියෙන අඩුම ලකුණු මොකක්ද කියලා හොයාගන්න. එතකොට මේ විදිහට තමයි මම අපේ core එක හදාගත්තේ. එතකොට මම මේක select කරගෙන තියෙනවා min mark එක අඩුම mark එක student exam mark record table එකෙන්. ඊට පස්සේ මම join කරගෙන තියෙනවා exam term table එක අපේ subject table එකයි. ඊට පස්සේ මම condition එක දීලා බලලා තියෙනවා exam term එක first term ද කියලා සහ subject name එක සිංහල language and literature ද කියලා. මේක අපි run කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපිට ඇවිල්ලා තියෙන min mark එක 75යි කියලා. first term එකේදී සිංහල subject එක අරන් තියෙන අඩුම ලකුණ 75යි. ඊට පස්සේ අපිට දෙවෙනි question එකේදී කියලා තිබුණේ සිංහල subject එකට first term එකේදී අඩුම ලකුණ අරන් තියෙන student ගේ details ටික අරගන්න කියලා අපිට ඊළඟ question එකේදී කියලා තියෙන්නේ. එතකොට අපි ඒකටත් එතෙන්දී core එක හදාගමු. එතකොට අපිට ඒකට sub core පාවිච්චි කරන්න වෙනවා. එතකොට අපි දැන් මේ හදලා තියෙන core එකම අපිට මේ core එකේදී අපි sub core එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ question එකට අදාළ core එක හදාගෙන යමු. එතකොට මම මේ විදිහට question එකට දාලා core එකත් හදාගත්තා. එතකොට මම මේකෙදි බලලා තියෙන්නේ ඔක්කොම details ටික අරගෙන තියෙනවා student table එකෙන්. ඊට පස්සේ මම join කරගෙන තියෙනවා student exam mark record table එක. ඊට පස්සේ මම condition එක දීලා බලලා තියෙනවා mark එක ඉන්ද කියලා අපේ sub core එක දීලා තියෙනවා. sub core එකේදී බලලා තියෙන්නේ අපේ සිංහල subject එකට first term එකේදී අරන් තියෙන අඩුම ලකුණ. එතකොට ඒ අඩුම ලකුණ අරන් තියෙන student ගේ details ටික තමයි අපිට එතකොට මේ core එකේදී හම්බෙන්නේ. විතරක් මේක රන් කරලා බලුවොත් බලා ගන්න පුළුවන්. ඉතින් ෆස්ට් ටර්ම් එකේදී සිංහල සබ්ජෙක්ට් එකට අඩුම ලකුණු අරන් තියෙන ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික අපිට ඇවිල්ලා තියෙනවා. ඒතර ඔය විදිහට තමයි අපේ දෙවෙනි ක්වෙස්චන් එකට අදාළ ආන්සර් එක බලා ගන්න පුළුවන්. ඒතර තුන්වෙනි ක්වෙස්චන් එකේදී අපිට කියලා තිබුණේ සෙකන්ඩ් ටර්ම් එකේදී සයන්ස් සබ්ජෙක්ට් එකට අරන් තියෙන අඩුම ලකුණු මොනවාද කියලා. අපි ඒකටත් මෙතන core එක හදාගමු. ඒතර අපිට මේකේදී හදාගන්න තියෙන core එක අපි පළවෙනි ප්‍රශ්නේදී හදාගත්තු core එක වගේම core එකක්. මම ඒකත් හදාගන්න. එතකොට මම මේ විදිහට අපිට ඒ කියලා තිබුණ core එකත් මෙතන හදාගත්තා. එතකොට අපි මේකෙදි පළවෙනි question එකේදී වගේම අපි කරගෙන තියෙන්නේ අඩුම ලකුණු බලලා තියෙනවා අපේ student exam mark record table එකෙන් term name එක second term වෙන සහ subject name එක science වෙන. එතකොට අපි මේක run කරලා බලුවොත් බලා ගන්න පුළුවන් අපිට min mark කියලා අඩුම ලකුණ ඇවිල්ලා තියෙනවා 45.52යි කියලා. එතකොට මේක තමයි අපේ සයන්ස් සබ්ජෙක්ට් එකට සෙකන්ඩ් ටර්ම් එකෙන් තරම් තියෙන අඩුම ලකුණ. එතකොට අපිට ඊළඟ ක්වෙස්චන් එකේදී කියලා තියෙන්නේ අපිට ඩේට් එක දීලා තියෙනවා එක්සෑම් එකක් තිබුණ ඩේට් එකක් දා තිබුණ එක්සෑම් එකේදී මැතමැටික්ස් සබ්ජෙක්ට් වලට අරන් තියෙන අඩුම ලකුණ මොකක්ද කියලා හොයන්න කියලා තියෙනවා. එතකොට අපි ඒකටත් අදාළ core එක මෙතන හදාගමු. එතකොට අපිට ඒකට අදාළ core එක මේ අපි දැන් මෙතන හදාගෙන තියෙන core එකම අප්ඩේට් කරගන්න පුළුවන්. අපිට තියෙන මේ කන්ඩිෂන් එක වෙනස් කරගන්න එක විතරයි. එතකොට මේකදී අපිට දෙන්න තියෙන්නේ එක්සෑම් ඩේට් එක සහ අපේ සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් කියලා. මම ඒක හදාගන්නවා. අපිට ඔස මේක රන් කරගෙන බලා ගන්න පුළුවන්. අපිට ඇවිල්ලා තියෙන min mark එක 44.1.2 කියලා. මේක තමයි අපේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට මේ දිනේ තිබුණ එක්සෑම් එකට අදාළ අරන් තියෙන අඩුම ලකුණ. ඊට පස්සේ අපිට අන්තිම ක්වෙස්චන් එකේදී කියලා තිබුණේ අපි මෙතනදී අරගෙන තියෙන min mark එකට අදාළ ඒ mark එක අරන් තියෙන ස්ටුඩන්ට් ගේ details ටික අරගන්න කියලා. අපිට මේ core එක sub core එකක් විදිහට පාවිච්චි කරලා අපි ඒ core එකත් හදාගමු. ඒතර මම මෙතන ඒ core එකත් හදාගෙන යන්නම්.
තොර මේ විදිහට මම අපේ අන්තිම ක්වෙස්චන් එකේදී කියලා තිබුණා ක්වෙස්චන් එකට අදාළවත් කූර එක හදාගත්තා. අපි තොර මේක රන් කරගත්තම බලා ගන්න පුළුවන් අපිට ආන්සර් එක ඉතිරෙනවා. සඳුන් ජයරත්න කියන ස්ටුඩන්ට් තමයි මේ කියලා තියෙන ඩේට් එකේ තිබුණ එක්සෑම් එකට අඩුම ලකුණු අරන් තියෙන ස්ටුඩන්ට්. එතකොට එයාගේ මාර්ක් එකත් මෙතනදී අපිට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ විදිහට තමයි අපේ ක්වෙස්චන් සෙට් 23 එකට අදාළ කොම ක්වෙස්චන්ස් ටිකට ආන්සර්ස් ටික හොයාගත්තේ. අපි එතකොට අපේ ක්වෙස්චන් සෙට් 24 එකත් එක්ක අපේ ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.